හායි ලයිෆ් විත් ෂලෝමි YouTube channel එකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ කොහොමද නෝමල් මේකප් එකක් කරගන්නේ කියලා. නෝමල් කියන්නේ මේක ගොඩාක් සිම්පල් මේකප් එකක්. ඉතින් ඔයාටත් එළියට යන වෙලාවට මේ වගේ සිම්පල් මේකප් එකක් දාගෙන යන්න පුළුවන්. ඇත්තටම ලස්සනට ඇඳලා කරලා ඉන්න එක අපි අනිත් අයට පේන්න කරන දෙයක් නෙවෙයි. ඒක තමන් තමන්ට දෙන ආදරයක් වගේම ගෞරවයක්. ලස්සනට ඉන්නවා කියන්නේ බ්‍රෑන්ඩඩ් පස්සේ දුවන එකටවත් ෆැෂන් කරන්න තියෙන පිස්සුවක්වත් නෙවෙයි. අපි ලස්සනට ඉන්න හදනකොට අපේ සිතුවිලිත් ඉබේටම ලස්සන වෙනවා. අනිත් අය අපේ පෙනුම ගැන මොනවා කිව්වත් තමන් තමන්ගේ පෙනුම ගැන තෘප්තිමත් නම් ඒකෙන් ලැබෙන ආත්ම විශ්වාසය වෙන කොහෙන්වත් ගන්න බෑ. ඒක නිසා විශේෂ දවසකට එහෙමත් නැත්නම් පාටි එකට නැත්නම් වෙඩින් එකකට වගේ නෙවෙයි, හැමදාම ඔයා ඔයා ගැන සැලකිලිමත් වෙන්න. ඔයා ඔයාට ආදරය කරන්න. ඔයා ඔයාව ලස්සනට දකින්න. ඉතින් ඔයා හැමදාම තමන්ට පුළුවන් විදිහට තමන්ව ලස්සනට තියාගන්න පුරුදු වෙන්න. මං අද ෆවුන්ඩේෂන් නම් මූණට මොකුත් යූස් කරේ නැහැ. නෝමල් ගාන ඩේ ක්‍රීම් එක තමා මෙතනදි ගාගෙන ඉන්නේ. ඊට පස්සේ අයිබ්‍රෝ දෙක නීට් කරගෙන අයි ෂැඩෝ එක දැම්මා. අයි ලයිනර් එක ඇඳලා ලිප්ස්ටික් ගෑවා. එච්චරයි අද කරේ. බ්ලෂර් මුකුත් දැම්මේ නැහැ. ඉතින් ඔයා ජොබ් එකකට යන කෙනෙක් නම්, ඔෆිස් එකක වැඩ කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ෆවුන්ඩේෂන් එකක් මෙතනදි යූස් කරන්න. ඒකත් ඔයාගේ ස්කින් ටයිප් එක අනුව තමා බලලා ගන්න ඕනේ. ඉතින් අද මං මෙතනදී යූස් කරපු බ්‍රෑන්ඩ් ගැන දැනගන්න කැමති නම් පහලින් කමෙන්ට් එකක් තියන්න. මං ඉදිරි වීඩියෝ එකකදී ඒ ගැන පැහැදිලිව ඔයාලට කියලා දෙන්නම්. ඉතින් අදට ගිහින් එන්නම්. ලස්සන වීඩියෝ එකකින් ආයෙ.